ස්වාමීන් වහන්සේට ප්‍රශංසා වේවා. Praise the Lord. මේ සමගම ඔබට මම යාචනා කරන්න යනවා සතිය පුරා ඔබ ආශිර්වාදය ලබා ගන්න. With this itself, I'm going to pray for you to be blessed throughout the week. මගේ විශේෂ අවධානය යොමු වෙන්නේ අද දවසේ ඔබ මේ වසර තුල ඔබේ අතින් වුණු සියලු පාපයන් උදෙසා පව්කමාවේ යාචනාවක්. My special concentration towards the entire year that you have done all the commits forgiveness. ඒ වගේම ඔබ අතින් සිදු වුණු පාපය ගැන මම ඔබ උදෙසා පශ්චාත්තාප වෙන්න යනවා. I'm going to repent for your sins that you have committed by yourself. ඔබ මේ යාචනාව හත් සැරයක් අහන්න. You need to listen seven times to this prayer. අපි නැගිටිමු ස්වාමීන්ගේ පාමුල. Let's rise in the feet of God. මම යාචනා අවසානයේ ඔබේ ප්‍රාර්ථනාවන් සැබෑ වෙන්න යාචනා කරනවා. At the end of the prayer, I'm going to accomplish your wishes. ඔබ මේ ගීතිකාව මැදදී මම මගේ අත ඔබට දිගු කරන්න යනවා. In the middle of this hymn, I'm going to stretch my hand to you. ඉතින් ඔබට පුළුවන් CGC Sri Lanka YouTube channel එක ඔන් කරගන්න. So you can switch on CGC Sri Lanka YouTube channel ඔබ now. ඒක ඔබේ හිස වෙතට ලං කරගන්න පුළුවන් මම කියන වෙලාවේ. At the time I'm asking, you can get it closer to your head. අපි නැවත එම ගීත කොටස ගායනා කරමු. Let's sing again that hymn. Hallelujah. අවුලන්නද මනසද සිරුරද මා තුළ ආත්මයාණනි. මුදවන්න ස්ත්‍රීතුව සිරුමුණු මා තුළ ආත්මයාණනි. මිනිලන්නද සිරුරද මනසද මා තුළ ආත්මයාණනි. මුදවන්න ස්ත්‍රීතුව සිරුමුණු මා තුළ ආත්මයාණනි. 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 ශුද්ධාත්මයාණනි. සුද්ධාත්මයාණනි. බලයෙන් බලයෙන් ස්ත්‍රීතුවෙන් ස්ත්‍රීතුවෙන් ආලෝකෙන්. බලයෙන් බලයෙන් ස්ත්‍රීතුවෙන් ආලෝකයෙන්. හාලෙලූයා හාලෙලූයා. හාලෙලූයා හාලෙලූයා හාලෙලූයා. හාලෙලූයා හාලෙලූයා හාලෙලූයා. හාලෙලූයා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. හාලෙලූයා හාලෙලූයා. හාලෙලූයා හාලෙලූයා හාලෙලූයා. හාලෙලූයා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. බලයෙන් ස්තුතියෙන් ස්තුතියෙන් ආලෝකයෙන්. බලයෙන් ස්තුතියෙන් ස්තුතියෙන් ආලෝකයෙන්. මුදලන්නද සිරුරද මනසද මා තුළ ආත්මයාණනි. මිනිලන්න සිරුරද මනසද මා තුළ ආත්මයාණනි. අන්නද සිරුරද මනසද ආත්මයාණනි. මුදවන්න ස්ත්‍රීතුව සිරුමුණු මා තුළ ආත්මයාණනි. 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 සුද්ධාත්මයාණනි. සුද්ධාත්මයාණනි. සුවිසුද්ධාත්මයාණනි. සුවිසුද්ධාත්මයාණනි. ස්වාමීන් මේ මොහොතේ Lord, at this moment, මම මගේ අත දිගු කරනවා මේ ඔබගේ සෙනඟ උදෙසා. I stretch my hand to your congregation. යේසුස්ගේ නාමයෙන්. In the name of Jesus. ස්වාමීනි මේ සෙනඟ උදෙසා මම පශ්චාත්තාප වෙනවා. Lord, I repent from this congregation. මේ යාච්ඤාව අසන දරුවන් වෙනුවෙන් මම පසුතැවිලි වෙනවා. I repent. Repent for these children who are listening this ස්වාමිනී prayer. ඔවුන්ගේ අතින් වුණු වරදට මම සමාව ඉල්ලනවා. Lord, I beg your pardon for the fault they have done. රූප වැඳීමේ පාපෙට මම සමාව For the ඉල්ලනවා. sin of idolatry, I beg your pardon. ස්වාමිනී සමාව මැනව. Lord, you may forgive. ස්වාමිනී බොරු කීමේ පාපෙට සමාව Lord, මැනව. forgive for the sin of lying. ස්වාමිනී මම සෙනඟ උදෙසා සමාව ඉල්ලනවා. Lord, I ask for forgiveness for the ස්වාමිනී congregation. ඔබ ප්‍රේමෙන් පිරිච්ච දෙවියන් වහන්සේ. Lord, you are the God full of love. ඔබ විනාශයට ඉක්මන් නොවන දෙවියන් You are the වහන්සේ. God not hurrying to the destruction. ස්වාමිනී මම විශේෂයෙන්ම මේ වෙලාවේ වෛරය තිබෙන අය ගැන සමාව ඉල්ලනවා. Lord, I especially ask your forgiveness who are in wrath. ස්වාමිනී මගේ මේ යාච්ඤා වසන මේ සහෝදරිය සහෝදරයා. Lord, this brother and sister who listen my prayer. මේ මව පියා. This mother and මේ father. දරුවන්. These children. ස්වාමිනී වෛර කරගන්න නිසා ඔවුන්ට මම කමාව සමාව ඉල්ලා Lord, I ask යාච්ඤා your කරනවා. forgiveness and prayer because they hate යේසුනි each ඔවුන් other. උදෙසා කමා වුණ මැනව. Jesus, forgive for them. යේසුනි ඔවුන් උදෙසා කමා වුණ මැනව. Jesus, forgive for them. ස්වාමිනී ඒ වගේම සමාව දී ගන්න බැරිකම නිසා මේ සහෝදරයා සහෝදරිය ගැන ඔබගේ සමාව ඉල්ලනවා. Lord, similarly, I ask your forgiveness, unable to forgive others. ස්වාමිනී මම ඇගේ ඔහුගේ පාපයට කමාව නිදහස් Lord, කරනවා. I release forgiveness for her and him for. ස්වාමිනී ඒ වගේම එකිනෙකා අතර තරඟ පළිගැනීම් තිබෙන නිසා ඒ ගැන මං ඔබගේ සමාව ඉල්ලනවා. Lord, I ask your forgiveness for the competition and ස්වාමිනී මේ resenting each other. යාච්ඤාව අසන අය අතර තරඟකාරීත්වය නිසා සමාව Lord, ඉල්ලනවා. because of the competition among those who listen to this prayer, I ask your forgiveness. ස්වාමිනී මම සමාව ඉල්ලනවා මේ වෙලාවේ මේ යාච්ඤාව අසන සියල්ලන් යාච්ඤා නොකරන නිසා. Lord, I ask your forgiveness because they are not praying. Those are listening to this යේසුස්ගේ prayer. නාමයෙන් යාච්ඤා නොකරන නිසා මම සමාව ඉල්ලනවා සමාවෙන් අනුකම්පා කරන්න. Sympathize on them, forgive them because they are not praying in the name of Jesus. I ask your ස්වාමිනී මේ යාච්ඤාව අසන දරුවන් ඔබට නමස්කාර නොකරන නිසා හරියට මම සමාව ඉල්ලනවා. I ask your forgiveness because these children are not worshipping you properly. ස්වාමිනී ඔබ අනුකම්පා කරලා සමාව වෙන්න. Lord, you sympathize on them and forgive them. ස්වාමිනී මේ පවුල ගැන මම සමාව ඉල්ලනවා. Lord, I ask forgiveness from the මේ family. පවුලේ ඔබට ස්තුතිවන්ත වීම නැති නිසා මේ පවුල උදෙසා මම සමාව I ඉල්ලනවා. ask forgiveness for this family. They are not gratitude to you. අනේ ස්වාමිනී ඔබ සමාව වෙන්න. Lord, you forgive. මුළු හදවතින්ම ඔබට ස්තුතිවන්ත වෙන්නේ නැති නිසා සමාව ඉල්ලනවා. Since from the bottom of their hearts they are not thanking you. I ask ස්වාමිනී for මම forgiveness. සමාව ඉල්ලනවා ඔබ ගැන සාක්ෂි නොදෙන නිසා. Lord, I ask your forgiveness because they are not sharing the testimony. ස්වාමිනී මම යටහත්ව සමාව ඉල්ලනවා ඔබගේ උදහසින් ස්වාමීන් වහන්සේ හැරෙන්න මම පශ්චාත්තාප වෙනවා මේ ආශ්‍රව වසන අය Lord, වෙනුවෙන්. humbly I ask your forgiveness. I repent because they are not turning. යේසුස් වහන්සේගේ නාමයෙන්. In the name of Jesus. ස්වාමිනී මම ඔබගෙන් සමාව ඉල්ලනවා ඔබට ගෞරව නොකරන නිසා මේ සහෝදරයා Lord, I ask සහෝදරිය. your forgiveness because these siblings are not honoring you. අනේ ස්වාමිනී සමාව වෙන්න. Oh, Lord, forgive. ස්වාමිනී ඔබ මේ වෙලාවේ ඔබගේ අනුකම්පාවෙන් මේ පවුල දෙස මේ සහෝදරයා දෙස සහෝදරිය දෙස බලන පිණිස මං අත තබා සමාව ඉල්ලනවා Lord, I ස්වාමිනී. lay my hand as forgiveness because they are not sympathizing. ස්වාමිනී ඒ ඔවුන්ගේ අතින් ඒ ආත්මිකව කළ වූ වරදට යේසුස් වහන්සේගේ ලේ වලින් මම පව්කමාව ඔවුන්ට දෙනවා I give ස්වාමිනී. the forgiveness for their sins from the blood of Jesus. යේසුස්ගේ නාමයෙන් පව්කමාව නිදහස් කරනවා ඔවුන්ට. Release forgiveness for sins in the name of Jesus. ස්වාමිනී පව්කමාවේ ආත්මය වගුරුවනවා යේසුස්ගේ නාමයෙන්. Lord, the spirit of forgiveness in the name of ස්වාමිනී Jesus. ඔබට දසෙන් කොටස ඔබට අයිති දේ පූජා නොකරපු නිසා සමා වෙන්න ස්වාමිනී. Lord, forgive them because they didn't pay their tithes. What you A deserve. ආත්මික ශාපයෙන් මම සමාව ඉල්ලනවා. ඔබ අනුකම්පා කරන්න මගේ ජනතාව වෙනුවෙන්. You think sympathize the congregation spiritually. ස්වාමිනී මම සමාව ඉල්ලනවා ඔබට යුතු කොටස නොදෙන නිසා. Because I forgive and ask your forgiveness, they are not giving. මුළු what they සභාව deserve. ගැන මේ යාච්ඤාවට ආමෙන් කියන අය ගැන මම කන්නලව් කරලා සමාව ඉල්ලනවා. අනේ සමාවෙන්න ඒ උදෙසා මම සමාව ඉල්ලනවා යේසුනි. Oh, forgive them that Jesus have for ask your forgiveness on behalf of them. යේසුස්ගේ නාමයෙන්. In the name of Jesus. යේසුස්ගේ නාමයෙන්. In the name of Jesus. මම සමාව ඉල්ලනවා ඔබට සේවය නොකරපු නිසා. I ask your forgiveness because I didn't minister to you. මම සමාව ඉල්ලනවා මේ සෙනඟ ඔබට යුතු සේවය නොකරපු නිසා. අනේ අනුකම්පා කරලා සමාව වෙන්න යේසුනි. Sympathize and forgive these people didn't serve, minister to මම you, Lord. පශ්චාත්තාප වෙනවා ස්වාමිනී. I repent, Lord. මේ යාච්ඤාව මගේ සහෝදරයා ගැන සහෝදරිය ගැන මේ පසුතැවිල්ල අවංකවයි පිළිගන්න යේසුනි. Accept this honest repentance about my brother and sister. ස්වාමිනී Lord. මම ඔබට ඒ ගෞරව නොකරන සේවය නොකරන නොදෙන නිසා මම සමාව ඉල්ලනවා යේසුනි. Lord, I ask your forgiveness. We are not honoring you or respecting. helping you. යේසුස්ගේ නාමයෙන්. In the name of Jesus. ඔබ සපයපු දේ කෙරෙහි ස්තුතිවන්ත වුන් නැති නිසා ඔබේ දරුවන්ගේ පාපය ගැන මම සමාව ඉල්ලන Ask the යේසුනි. forgiveness about your children's sins. They are not thankful what you ස්වාමිනී provided ඔබ them. උදාස් වෙලා සිටින බව මම දන්නවා. Lord, I know you're අනේ angry. සමා වෙලා අනුකම්පා කරන්න මං ඔවුන් ගැන පසුතැවිලි වෙනවා යේසුනි. Forgive and sympathize. I'm repenting about them, Lord. ඔබ විනාශ නොකරන දෙවියන් වහන්සේ. You are the God not destroying. ඔබ උදහසට ප්‍රමාද දෙවියන් You are the වහන්සේ. God delayed to the wrath. ඔබ විනාශ කරන්න ප්‍රමාද දෙවියන් You are the වහන්සේ. God delayed to destroy. යේසුනි මේ දැන්. Jesus right now. යේසුනි මේ දැන්. Jesus right now. ඔබ අනුකම්පා කරන්න. You sympathize. මම පසුතැවිලි වෙනවා මගේ සහෝදරයෝ ගැන. I repent about my මගේ brother. සහෝදරියෝ ගැන. About my sister. මගේ සහෝදරයා සහෝදරියෝ. About my brother and sister. අන්‍ය පූජාවලට අන්‍ය නමස්කාරවලට හැරී ගිය නිසා සමා වෙන්න. Forgive because they turn back to other මම ඒ පාපය ඔබ උදෙසා පසුතැවිලි වෙනවා. I repent for that sin. ස්වාමිනී ඔබ දැන දැනම ඔබ අතහැරපු පාපයට මම පසුතැවිලි වෙනවා. ඔබ සුව කළාට පසුව ස්වාමිනී නැවතත් සාතන්ගේ ස්ථානවලට මේ දරුවෝ ගිය නිසා මම ඒ වරදට සමාව ඉල්ලනවා. Ask that for forgiveness because after you heal them, කමා වෙන්න යේසුනි. Forgive Jesus. කමා වෙන්න යේසුනි. Forgive them, Jesus. යේසුනි කමා වෙන්න. Forgive them, Jesus. ස්වාමිනී ඔබගේ දරුවන්ගේ අතින් සිදුවෙච්ච වංචාකමට සමා වෙන්න. Lord, forgive for the adultery and මම සමාව ඉල්ලනවා යේසුනි. I ask forgiveness. අනේ ඔබ සමා වෙන්න. Oh, you forgive them, මේ Lord. සභාවේ සිටින අයටත් අන්තර්ජාලයේ සිටින අයටත් මේ යාච්ඤාවට ආමෙන් කියලා එකතු වෙන අය ගැන සමාව ඉල්ලනවා. The forgiveness to those physically here joining online and say ස්වාමිනී amen to මම this ඒ prayer. අය ගැන සමාව ඉල්ලනවා. Lord, I ask your forgiveness for them. වංචාකමට අපවිත්‍රකමට සමා වෙන්න. For the fornication and adultery, මගේ forgive them. සහෝදර සහෝදරියන් කළ පාපයට සමා වෙන්න. Forgive the sin that my siblings committed. සල්ලාලකමට සමා වෙන්න. The playfulness, forgive. අපවිත්‍රකමට සමා The වෙන්න. filthiness, forgive. ඔබ ඉදිරියේ සිටින්න බැරි වෙන පිණිස මගේ සහෝදරයා සහෝදරිය ඔබට කළ මහා දූෂ්‍යකමට සමා වෙන්න යේසුනේ. The corruption, corruption that they did. මම තැවෙනවා යේසුනි. I'm repenting, මං Jesus. අවංකව පසුතැවිලි වෙනවා. Honestly, I'm repenting. යේසුස්ගේ නාමයෙන්. In the name of Jesus. ඔබ මගේ යාච්ඤාව අසන්න මේ නිවස උදෙසා. Listen this prayer in your මම heart. මේ නිවසේ සිදු වුණු හැම වරදකට සමාව ඉල්ලනවා. All faults committed in this house, I මේ forgive. පවුලේ අය උදෙසා මම සමාව ඉල්ලනවා. Ask your forgiveness for this family මම members. සමාව ඉල්ලනවා ස්වාමිනී. I beg your forgiveness, යටහත්ව Lord. සමාව ඉල්ලනවා. Humbly I ask ඔබ your forgiveness. අනුකම්පා කළ මැනව. You may sympathize. ස්වාමිනී මම කිතුණු සභාව එකිනෙකට වෛර කරගන්න නිසා සමාව ඉල්ලනවා. Ask your forgiveness, Christian church, hate each other. සහෝදරයෝ ප්‍රතික්ෂේප කරගන්න නිසා සමාව They are ඉල්ලනවා. refusing their brothers each other. ඕ ස්වාමිනී සභා පාලකවරු වෛර කරගන්න නිසා සමාව The ඉල්ලනවා. pastors are hating each other. I ask your forgiveness නිකායන් for that. නිකායන් වෛර කරගන්න නිසා සමාව ඉල්ලනවා. The nations are hating each other. I ask your දේශයේ forgiveness for සියලුම that. දේවදාසයන්ගේ පාපය මම දරමින් ඔබගෙන් සමාව ඉල්ලනවා යේසුනේ. All the pastors of the land, my මේ Jesus. යාච්ඤා වසන සියලු ඇදහිලිවන්තගේ පාපය දරමින් මම සමාව ඉල්ලනවා යේසුනේ. Ask forgiveness for all the believers ඔබ inside අනුකම්පා කරන්න. You sympathize. ඔබ අනුකම්පා කරන්න. You sympathize. ඔබගේ දරුවන් එකමුතු නැති නිසා. Since your children are not ඔබගේ united, දරුවා එකිනෙකා කුලල් කා කොටා ගන්න නිසා. parents are fighting each සමා other. වෙන්න ස්වාමිනී. Forgive them, ඔබට Lord. රිදිලා තිබෙනවා. Without sleep, ඔබ දුකට පත් වෙලා තිබෙනවා. As a present, ස්වාමිනී ඔබගේ දරුවන් your children, කර තිබෙන සෑම පාපයන් all the sins they have මේ committed. වෙලාවේ මං සමාව ඉල්ලනවා. At this time, ask your forgiveness. දැන නොදැන කළ පාපය, Knowing and unknowingly the sin. සිදු සැලසුම් කර කළ පාපය, Planfully commit sin මේ සියල්ල උදෙසා For all මේ this, දුව වෙනුවෙන් මං පසුතැවිලි for this වෙනවා. daughter I මේ repent. පුතා වෙනුවෙන් පසුතැවිලි For this වෙනවා. son I repent. මේ අම්මා වෙනුවෙන් පසුතැවිලි වෙනවා. For this mother I මේ repent. තාත්තා වෙනුවෙන් පසුතැවිලි For this වෙනවා. father I repent. ස්වාමීන් වහන්සේ Lord, ඔබට හිමි දිනය කතා නොකළ නිසා සමාව ඉල්ලනවා. since I speak with the morning, ඔබ වහන්සේගෙන් forgive. නොඇසුව නිසා සමාව ඉල්ලනවා. Check with you, forgive. ලෝකේ කාරණාවලට හැරී ගිය නිසා සමාව ඉල්ලනවා. Turn back to world matters, ask the ඔබගේ forgiveness. දරුවන්ගේ අතින් සබත කැඩුණු නිසා සමාව Your ඉල්ලනවා. children keep the Sabbath, ඔබගේ forgive them. දරුවන් ඔබට ප්‍රතිචාරය නොදක්වු නිසා සමාව Your ඉල්ලනවා. children didn't pay the යේසුනි මේ වෙලාවේ, Jesus at this මේ time. වෙලාවේ At this time. ස්වාමිනී මේ වෙලාවේ Lord, at this time. ඕ ලාක්ෂා මෙන් රතුව තිබෙන මේ පව් ගැන About their sins that lie මම ඒ පාපය දරමින් සමාව ඉල්ලනවා. I bear the ready. යේසුනි මං ඔවුන් උදෙසා ඔබගේ කඩුල්ලේ ඉන්නවා. Jesus, I'm on your fence ඕ because මේ of them. දේශයේ දරුවන් ඔබට විරුද්ධව කරන පාපය නිසා සමාව ඉල්ලනවා. Ask forgiveness for this all citizens are committing in the රූප land. වන්දනාව පිළිම වන්දනාව නිසා සමාව ඉල්ලනවා. Ask forgiveness for adultery and සමලිංගික පනත් ගේන නිසා සමාව ඉල්ලනවා. Ask forgiveness for bringing සමලිංගික homosexuality. ක්‍රියාවල නිසා සමාව. ඉල්ලනවා. Homosexuality. මේ රටේ තිබෙන ගණිකා මඩම් නිසා සමාව ඉල්ලනවා. මේ රටේ තිබෙන ස්පා නිසා සමාව ඉල්ලනවා. මේ රටේ තිබෙන වෛරය දේශපාලන නිසා සමාව ඉල්ලනවා. මේ රටේ දෙන බොරු පොරොන්දු නිසා සමාව ඉල්ලනවා. Promises මේ රටේ ඔබගේ නාමය බොරුවට දිවුරන නිසා සමාව ඉල්ලනවා. Swearing your name in ස්වාමිනී, මේ දේශේ Lord, in this country. මේ දේශේ දාන මාන පින්කම් නිසා සමාව ඉල්ලනවා. I'm giving of the land. I මැව්කරුවාණන්ට නමස්කාර නොකර මැවිල්ලට නමස්කාර කරන නිසා සමාව ඉල්ලනවා. Because they worship the කුඩු creation. මත්ද්‍රව්‍ය නිසා සමාව ඉල්ලනවා. Drugs, I ask for forgiveness. ස්වාමීන් වහන්සේ, මම සභාව උදෙසා සමාව ඉල්ලනවා. Lord, I ask forgiveness of the church. කතෝලික සභාව ක්‍රිස්තියානි සභාවගේ පාපය නිසා සමාව The sin ඉල්ලනවා. of the Christian Catholic Church, I ask your forgiveness. කතෝලික ක්‍රිස්තියානි අය තරහ නිසා සමාව ඉල්ලනවා. Catholics and Christians are angry. I ask your මෙතොඩිස්ට් forgiveness. Anglican ක්‍රිස්තියානි අය තරහ නිසා සමාව ඉල්ලනවා. Methodist Anglican Christian, they are Free angry. churches mainline church වැරදි තරහ නිසා සමාව ඉල්ලනවා. Churches and the mainline churches are angry. ස්වාමීන් වහන්සේ, ස්වාධීන සභා සහ ස්ථිර සභා කියන අය තරහ නිසා සමාව ඉල්ලනවා. The independent churches are අල්තාරවල එකිනෙකාගේ පාපයට විරුද්ධව විවේචනය කරන නිසා සමාව ඉල්ලනවා. They're criticizing each other's sins in the altar. ස්වාමීන් වහන්සේ, එකිනෙකා වෛර කරගන්න නිසා සමාව ඉල්ලනවා. ක්‍රිස්තියානි සභාව සමගි නැති නිසා සමාව ඉල්ලනවා. The church is not in peace. I ask your forgiveness for හැමතිස්සෙම that. විනිශ්චය කරන මානසිකත්වය බල්ල නිසා සමාව ඉල්ලනවා. The mentality of judging, I ask for forgiveness වැරදුණු for that. කෙනා ගොඩනගන්න නැති නිසා සමාව ඉල්ලනවා. Restoring the fallen one. ස්වාමීන් වහන්සේ, සේවය බලවත් ලෙස සිදුවෙන තැන් ගැන ඊර්ෂ්‍යා වෙන අය ගැන සමාව ඉල්ලනවා. The jealousy of the man, powerful ministry. ස්වාමීන් වහන්සේ, මා විසින් අද දවසේ Lord, today I දේශයේ පාපය වෙන සමාව ask ඉල්ලනවා. forgiveness of the land's sin. මේ කියන ලද පව පසුතැවීම නිසා Because of the repentance I ඔබගේ did. කරුණාව Your mercy. දැන් ඔබේ දරුවන් මත තබන්න. Now keep upon your children. ඔබ දෑත් ඔසව ගන්න. You lift your hand. මං ඔබේ පව් කමා කරන්න යනවා. I'm going to forgive your යේසුස් sins. වහන්සේගේ නාමයෙන් In the name of Jesus. ඔබ විසින් මා පසුතැවිලි වූ By me I මේ යම් කාරණාවක in this particular matter. ඔබ හිර වී ඇත්නම් You are stuck in. මම යේසුස්ගේ නාමයෙන් In the name of Jesus. ඔබට සමාව දෙමි. I forgive you. ඔබට සමාව දෙමි. Forgive you this ඔබේ පව් කමා කරමි යේසුගේ ලේ වලින්. Forgive your sins in the blood of යේසුගේ ලේ වලින් ඔබේ පව් කමා කර. Forgive your sins in the blood of Jesus. යේසුගේ ලේ වලින් ඔබව පවිත්‍ර කර. Make you cleanse whole ඔබව ඒ ශාපයෙන් from that curse. දැන් නිදහස් කරමි. I set you free from that නුඹේ පව් your sins. යේසුස්ගේ නාමයෙන් In the name of Jesus. නුඹට කමා කරන ලද්දේය. It's forgiven to you. Amen. ප්‍රීතියෙන් සිටින්නැයි. Joyful. ස්වාමීන් වහන්සේ තුළ මම නුඹට කියමි. I'm telling you in the Lord. ආමේන්. Amen. ආමේන්. Amen. දැන් ඔබේ ප්‍රාර්ථනා වෙනුවෙන් Now for your wish, ඔබට පුළුවන් හිටගෙන ඉන්න පුළුවන්. you can remain standing. වාඩි වෙන්න පුළුවන්. You can take seat. ඔබට දන ගහන්න පුළුවන්. You can kneel down. ඔබට කැමති ඕන විදියක ඉන්න පුළුවන්. Any in posture you ඔබ wish. මේ සතිය පුරාවට Throughout this week, ඔබේ ප්‍රාර්ථනාව your wish, ඉෂ්ට වෙන පිණිස මම මේ දෙන යාච්ඤාව this prayer to accomplish your wish. හත් සැරයක් අහන්න. Listen to seven times. විශේෂයෙන් මේ පසුතැවිල්ලේ අපි කරන යාච්ඤා කාලය. Especially this repenting prayer මේ time. දිනවල බලවත්ව තිබෙනවා දේශේ. These days is mighty in the මේ land. දිනවල බලවත්ව තිබෙනවා අපේ සභාවේ. Powerful in our church. ස්වාමීන් වහන්සේ, අපේ සභාවේ බලවත් ලෙස ක්‍රියා කරමින් ඉන්න එකම රහස පශ්චාත්තාපයයි. Repentance is the God, one and secret God is mighty. ඔබට working in the බලවත් church. ජයක් ලැබෙන්න යනවා. Immense victory you're going to දැන් ඔබ receive. ඔබ ප්‍රාර්ථනා කරන්න. Now you make your wish. ඔබ ප්‍රාර්ථනා කරන්න. You make your wish. ඔබේ ප්‍රාර්ථනාව සැබෑ වෙන්න යනවා. Your wish is going to accomplish. ආදරණීය යේසුනි, Loving Jesus. මට ඇති ආලේපයෙන් From my anointing. මේ ශුද්ධ අල්තාරේ This holy altar. අනාගත වක්තෘවරයෙක් ලෙසත් As a prophet. ඔබගේ ප්‍රේරිතයෙක් ලෙසත් As a apostle ඔබගේ of God. ආලේපලත් මනුස්සයෙක් As the ලෙසත් anointed man. ඔබගේ ලේ වලින් බලය ලබාගත් As empowered from your ඔබගේ blood. අභිෂේකලත් දාසයා ලෙස Blessed servant. මම ඔබ සිතන Either you think ප්‍රාර්ථනාව the wish. ඔබට අද ඉටු කර දෙමි. Accomplish it to you today. ඔබ මේ මොහොතේ You are this moment. ඉල්ලා සිටින ප්‍රාර්ථනාව Your wish, your request. යේසුස් වහන්සේගේ ලේ වලින් From the blood of Jesus. මුද්‍රා කරමි. I seal. මම නුඹට I to you. ජය ලබා දෙමි. Give you the victory. නුඹේ ප්‍රාර්ථනාව Your wish. පියා නොය, The Father, පුත්‍රයා නොය, the Son, ශුද්ධාත්මයා නොය යන the Holy Spirit, ත්‍රිත්වයේ නාමයෙන් the Holy Trinity name, සැබෑ වන්නේමය may කියා accomplish it. මාගේ ආත්මයෙන් From my spirit, නුඹට මෙලෙස ආශිර්වාද I කරමි. bless you like මේ this. සතිය This week, අකල් රෝග නොවේවා. No premature sicknesses, අකල් පරාජය no නොවේවා. premature defeat, අකල් මරණ නොවේවා. no premature death, අකල් විනාශ නොවේවා. no premature මේ disaster, සතිය and this week, ස්වර්ගයෙන්ම නුඹට from heaven itself උපකාර to you ලැබේවා. may help. මේ හිමිදිරියේ This holy නුඹට morning, ජය ලැබේවා. you get the victory. මේ මධ්‍යහ්නයේ In this නුඹට afternoon, ජය ලැබේවා. you get the victory. මේ දහවලේ, This මේ daytime, සැන්දෑවරුවේ, and this මේ evening, රාත්‍රියේ this night, පියා නොය, the Father, පුත්‍රයා නොය, the Son, ශුද්ධ තුන් යන ත්‍රිත්වයේ and the Holy නාමයෙන් Spirit, the Holy Trinity name. ඔබට ආශිර්වාද කරමි. I bless you. යේසුස් වහන්සේගේ In නාමයෙන්. the name of Jesus. Amen. Amen.. හොඳයි, ඔබට පුළුවන් යාච්ඤාවට ලයික් එකකුත් දාන්න. So you can put a like to the prayer too. ඒ වගේම ඔබට පුළුවන් මේ යාච්ඤාව අද හවස අහන්න. Similarly, you can listen this prayer in the evening. අද රෑට අහන්න. Tonight you can listen හෙට to උදේ it. අහන්න. Tomorrow morning you can listen to මේ it. යාච්ඤාව විශේෂයෙන් මට දැනුණ විශේෂ දෙයක් තියෙනවා මේ යාච්ඤා වෙලාවේ. There's something.